ඔයගලන්ට කොහොමද? ඉතින් හැමෝම හොඳින් ඉන්නවා කියලා මං හිතනවා. අද vlog එක ඩේ vlog එකක්. ඉතින් මේකේ අපි සතියකට ගේන බඩු ප්‍රමාණය කොහොමද කියලා ඉතින් ඔයාලට මම කියනවා. ඉතින් මේක වෙනස් වෙනවා මොකද මේ මස් මාළු ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් මම උදෙන්ම ඒ කියන්නේ මේක ඊයේ මම වීඩියෝ කරේ ඊයේ ෆ්‍රයිඩේ හස්බන්ඩ් උදෙන්ම වැඩට යන හින්දා මං ඉතින් යාගේ බ්‍රෙක්ෆාස්ට් එකයි යාගේ තේ එකයි මම උදෙන්ම ලෑස්ති කරලා ඉතින් යාට දෙනවා. යා බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන යනවා. ඉතින් මම මේ විදියට යාට එග් එකක් ප්‍රෙපෙයාර් කරලා ඒක යා බ්‍රෙඩ් තමයි ගෙනියන්නේ. ඒක යාට රෙඩි කරලා දුන්නා. ඉතින් ඊට පස්සේ තමයි අර ඉතුරු වෙලා තිබ්බ එග්ස් ටික මම ඒක ෆ්‍රිජ් එකට දැම්ම රැප් කරලා. ඉතින් ඊට පස්සේ හස්බන්ඩ් පිටත් වුණාට පස්සේ පොඩි දෙන්නව හැරවගෙන ඒ දෙන්නගේ කෑමත් මම ලෑස්ති කරගත්තා. ඉතින් මගේ දවසක් ගෙවෙන්නේ ඔන්න ඔය විදියට. මේක පාන්දර මම නැගිට්ටේ 4:30 4:45 වගේ. ඉතින් ඊට පස්සේ ඉඳලා ඉතින් එක දිගටම ඉතින් ගෙදර වැඩ ළමයින්ගේ වැඩ හැමදේම කරනවා. මොකද ෆ්‍රයිඩේ චුට්ටක් බිසි වෙනවා. චුට්ට නෙමෙයි ගොඩක් බිසි වෙන දවසක්. මොකද පොඩි දෙන්නට මියුසික් පන්ති තියෙනවා හවසට. ඉතින් මම වැඩට යන්න ඕනේ. ඉතින් එහෙම. ඉතින් ඊට පස්සේ මම වැඩට ගියා. ඉතින් මම වැඩට ගිහිල්ලා මෙතන ඉන්න හරිම ආසයි. බැල්කනියෙන් එළිය බැලුවම හරිම ලස්සනයි. ඉතින් එදා වැස්ස දවසක් ඊයේත් වැඩි ඉවර වෙලා ඉතින් මම ආවා. ඉතින් මම එනකොට ඉතින් පස්සේ මට ලස්සන ඊයේ වුමන්ස් ඩේ හින්දා ලස්සන මල් එකක් හම්බ වුණා. ඉතින් මේක තමයි ඒකත් අරගෙන මං ගෙදර එනවා. ඉබමු. හරි. ඉතින් මම මෙට්‍රෝ එක එනකන් හිටියා මේ විදියට. ඉතින් මෙට්‍රෝ එක අරගෙන ඊට පස්සේ ඉතින් මම ගෙදර ආවා. ගෙදර ආවට පස්සේ අර මට හම්බ වුණ මගේ ෆ්ලවර් එක වුමන්ස් ඩේ එකට හම්බෙච්ච ෆ්ලවර් එක මම පොට් එකකට දාගත්තා. ඉතින් ඔගොල්ලෝ දිගටම ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක අපි බලමු අද දවසේ මම කොහොමද ඉවර කරන්නේ කියලා. ඉතින් මං කලින් දවසේ තව කහමල් වගේක් අපේ පල්ලෙහා ගහක් තියෙනවා. ඒකෙන් මම කඩාගෙන ආවා. ඉතින් ඒක මම මගේ කුස්සියේ ලස්සන වෙන්න මේ පොට් එකට දාලා තිබ්බේ. ඉතින් අද මට තව මල් ටිකක් හම්බ වුණ නිසා මං යාව මගේ අනිත් වාස් එකට දාලා මගේ අනිත් ලොකු පොට් එකට දැන් හම්බ වෙච්ච මල් ටික මම දාගන්නවා මේ විදියට. ඉතින් ඒක ලස්සනයි. මේ ලස්සන මල් පොකුරක් හම්බ වුණා. ඉතින් ඒක දාගන්න. හැබැයි ඒකට බෙහෙත් එක තිබ්බේ නැහැ. ඉතින් ඊයේ දෙන්නේ මල් පොකුරුනේ. ඉතින් ඒ විදියට මම යාව දාගෙන එයාවත් මම කුස්සියේ මට තියන්න පුළුවන් තැනකින් මම ඒකත් රෙඩි කරගෙන අර අනිත් කහපාට එක සිංක් එක ගාව විදියටම ලස්සන වෙන්න ඉතින් මම තියාගත්තා. මේ තියෙන්නේ මෙතන මම තියාගත්තේ මගේ එයා ෆ්‍රයි එක උඩ. ඉතින් ඊට පස්සේ ඉතින් අපි ගියා පොඩි දෙන්නා මියුසික් පන්ති දාලා සුපර් මාකට් එකට. ඉතින් අපි යන්නේ එස්ලුංගා එකට මෙහි තියෙන. ඒකෙන් තමයි අපි මේ බඩු ඔක්කොම මම ඔයා වීඩියෝ කරනවා ඔයලවලු ගන්නවා. නෝටියනේ ඔයා. හරි නරක. ඔයා පියා කරන්නේ? මම දානවා. ඉතින් ওই විදියට හස්බන්ඩ් එක්කත් කෝලම් කර අපි අවශ්‍ය කරන ගෙදරට අවශ්‍ය හැම බඩුවක්ම කියන්නේ සතියකට අවශ්‍ය කරන ඒවා එළවලු පළතුරු ඉතින් කිරි වර්ග පොඩි දෙන්නගේ චීස් වර්ග යාලට බටර් ඉතින් ඒවා ගත්තා. අපි මෙතෙන්ට ගියා මේක පේස්ටෝ එකක් පාස්තා වලට දාන. ඒක අපි ගන්න එක නෙමෙයි මේක. ඒක ඉවර වෙලා බලන්න අර මේ ටිකක් අඩුවට දාලා තිබ්බා. ඉතින් අපි අපහු තිබ්බා මොකද අපි ගන්න එක නෙමෙයි ගන්න එක ඉවර වෙලා තිබ්බා. ඉතින් ඒක ගන්න අපහු අපිට යන්න වෙනවා වෙන සුපර් මාකට් එකකට. ඊට පස්සේ පොඩි දෙන්නටත් අවශ්‍ය කරන බටර් අපිට බිත්තර
එයාලගේ කිරි වර්ග ඉතින් ඒ ටික ඔක්කොම හිමීට ගත්තා. ඉතින් මෙතනින් චූටි දෙන්නට හවසට කණ්ඩ පාන් වගේකුත් ගත්තා. ඉතින් එහෙම අරගෙන ඊට පස්සේ යෝගට් ගත්තා පොඩි අයට. ඒ හැම දෙයක්ම ඉතින් මං ගෙදර ගෙනල්ලා ආස් කරනකොට ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් චුට්ටි ඉතින් වීඩියෝ කරගත්ත ඔය විදිහට තමයි අපි බඩු ගන්නේ. ඉතින් මේ බඩු ප්‍රමාණයට අපිට ගියා යූරෝ 83ක් විතර මේක සතියකට ගන්න බඩු. ඉතින් පොඩි දෙන්නටත් එක්ක ගන්නකොට ඉතින් මේ වගේ ගාණක් යනවා. මෙතන හැබැයි මස් මාළු නැතුව තමයි මේවා. ඉතින් ඒ ටික අපි වෙනම ගත්තොත් අපිට කොහොමද සතියකට යූරෝ 100ක් විතර අපිට වියදමක් යනවා. ඉතින් ලංකාවේ සල්ලි බෙල් වලින් බැලුවොත් රුපියල් 34000ක් 35000ක් විතර යනවා. ඉතින් ওই විදිහට තමයි අපි බඩු ටික ගන්නෙ. ඉතින් අපි බලමු බඩු ටික අරගෙන ගෙදර ආවට පස්සේ මම කියන්නම් මොනවද ගත්තේ කියලා. ඉතින් ඊට පස්සේ අපි මේ විදිහට බඩුත් අරගෙන පොඩි දෙන්නත් අරගෙන ගෙදර ආවා. හරි. මේක ගත්තා. බොක්ස් එකක් මොකද මට ඕනි වෙනවා කැම දාන්න. මේකට අද බඩු වෙනවා. යෝගට් ගත්තා. උඩන් ගත්තා. ඒක අපිට උනේ කාසුනා මේ. සිදුනේ. ඉතින් මේ තියෙන්නේ අපි සතියකට ගත්ත බඩු. ඉතින් කිරි ගෙදර තිබ්බ නිසා කිරි ටිකයි ගත්තේ. ඉතින් එළවලු වර්ගද, තක්කාලි, බිත්තර, පළතුරු, බිස්කට් ඔය වගේ හැම එකක්ම වගේ ගත්තා. ඉතින් මේ කිරි ෆ්‍රෙෂ් මිල්ක් එක පොඩි අයට ගත්තේ. ඉතින් ඒක අර එක්ස්පයර් ඩේට් බලලා ගන්න ඕනේ. ඉතින් ඒක මම ඒ වෙලෙම ෆ්‍රිජ් එකට ඉක්මනට දා ගන්නවා. මොකද මේ දැන් අපි බොන එකත් ෆ්‍රෙෂ් එක තමයි. නමුත් ඒක අපිට ටිකක් දවස් කල් තියාගන්න පුළුවන් එක. ඒකින්ද ඒක අපිට ෆ්‍රිජ් දාන්න ඕනේ නැහැ. කෙඩුවට පස්සේ තමයි අපි ෆ්‍රිජ් දාන්නේ. ඉතින් මෙහි පිටිකිරි නැහැ. පිටිකිරි තියෙනවා නීඩෝ කියලා පිටි జాතියක්. ඉතින් ඒක තියෙන්නේ සිංහල කඩවල. ඉතින් ඊට පස්සේ ගත්තා තක්කලි ගත්තා, බටර් එකක් ගත්තා. ඉතින් මම ඉවේ ප්‍රයිස් නම් ඉතින් දාන්නේ නැහැ. ඉතින් අපිට බෑ කරන්න බැහැනේ. ලංකාවත් එක්ක බලනකොට ඉතින් මෙහි ගණන් වැඩි. බිත්තර ගත්තා. ඉතින් යෝගට්, එළවලු, මම ලීක්ස් ගත්තා. ඉතින් මම සතියකට හරියන්න තමයි බඩු ටික ප්ලෑන් කරගෙන යන්නේ. පොඩි අයටත් දැන් කෑම ඕනි හින්දා මෙන්න මේ රොටි මම ගේනවා. මොකද මේක මේ මගේ හස්බන්ඩ්ුත් හරි ආසයි කන්න එකක් ඉන්ටර්ගාලේ කියන්නේ හෝල් ග්‍රීන් එක. ඉතින් ඒක මමත් ගන්නවා. ඉතින් මොසරැල්ලා ගත්තා. ඒගොල්ලන්ට හොඳ සොසේජස් එකක් ඉඳලා හිටලා දෙනවා. මේක සලාමි කියන්නේ ඩ්‍රයි මොනවද කියන්නේ ඒකට නිකන් මස් පෙති වර්ගයක් ඩ්‍රයි එකක් වේලිච්ච එකක්. ඒකට කියන්නේ මේ සලාමි කියලා. ඉතින් ඒක චූටි දෙන්න හරි ආසයි. මම ඒක ගේනවාමයි අනිවාර්යෙන් කන්න. ඉතින් බනාන ගත්තා. මේ කැරට් ගත්තා. ඉතින් ගෝවා ගත්තා. ඉතින් කරවෆියෝරි ගත්තා. වගේ ඉතින් එළවලු ටික අර සතියට හරියන්න ප්ලෑන් කරගත්තම හරි ලේසි. ඉතින් මම ඒව හැමම ෆ්‍රිජ් එකට දාගන්නවා. චීස් කුඩු එකක් ගත්තා. යාලට පොඩි අයට පාස්තා හදනකොට අර ඕනි වෙන නිසා. තව ඉතින් ඇපල් ගත්තා. අනිවාර්යෙන් ඉතින් ඇපල්, දොඩම්, බනානා, ඉතින් මේ පළතුරු අපේ ගෙදර ඒ තුන තමයි ගොඩාක්ම තියෙන්නේ. ඊට අමතරව ඉතින් කිවි, අඹ වගේ ආවොත් ඉතින් ඒ තිබ්බොත් ඒවා අපි ගන්නවා. මෙන්න මේ හාල් එක මං ගත්තා. මේක නම් වයිනිසි එකක්. ඉතින් බිස්කට් ගත්තා. චූටි අයගේ බිස්කට් ඉවර වෙලා තිබ්බේ. බිස්කටුත් අරගත්තා. මේ හාල් එක ගත්තා. මෙහි ඉතාලි කෑමක් තියෙනවා රිසොට්ටෝ කියලා. ඒක හදන්න. ඉතින් සීනි, ඊට පස්සේ ඔලිව් ගෙඩි, චොක්ලට් වගේ ඉතින් බ්‍රියෝෂ් ජාති පොඩි අයට
ඉතින් ඒවා ටික ඔක්කොම ගත්තා. චූටි කෙනාට ඔය ඩ්‍රයි ග්‍රේප්ස් එක පතාත ඒ ඔක්කොම ඉතින් අරගත්තා. ඉතින් ඔය විදිහට තමා මම බඩු සතියකට ගන්නේ. ඉතින් අපිට ගියා ඊයේ මං ඉස්සෙල්ලත් කිව්වා වගේ යූරෝ 83ක් ගියා. ඉතින් කොහොමත් මස් මාළු ඉන්ක්ලූඩ් වෙනකොට 100ක් විතර එනවා සතියක වියදම. මොකද ඒවා අපි කලින්ම ගෙනත් දාලා තියෙන හින්දා. ඉතින් ඔය විදිහට තමයි සතිය ප්ලෑන් කරගන්නේ අපි. සිකුරාදට හරි සෙන්සුරාදට හරි අපි බඩු ගෙනල්ලා දාගන්නවා. ඒක අපිට ඇත්තටම ලේසි හින්දා. මොකද ලූණු ගත්තේ නැහැ මම. මේ අපිට ලූණු ගෙදර මගේ තිබ්බා. ඉතින් මෙතන සමහරක් ඒවා අපිට සති දෙකකටම ගන්න තියෙන බඩුත් තියෙනවා. මොකද දැන් මයනීසි බිස්කට් වගේ සතියෙන් ඉවර වෙන්නේ නැහැ. ඉතින් ඒකට රිසොට්ටෝ හදන්න ගෙනාවා මේ හාල් එක. ඉතින් ඒක සතියෙන් කොහොමත් ඉවර වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ඒවා ඉතින් සති දෙකක් විතර යනවා. එතකොට ඊළඟ සති ටිකක් අඩු වෙනවා. ඉතින් සමහරක් වෙලාවට ඉවර වෙලා තිබ්බොත් ආයි ගන්නවා. කොහොම තමයි යන්නේ. ඉතින් මට හිතුණා ඔයගොල්ලොත් එක එක ෂෙයා කරගන්න ඕනි කියලා. ඒක තමයි මම අද මේ vlog එකෙන් ගේන්නේ. ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි මාව නැරඹුවට. මගේ grocery shopping vlog එක නැවත vlog එකක් අරගෙන ඉක්මනට එන්නම්. ආපහු අඟහරුවාදට හරි බදාදට හරි ගේනවා vlog එකක්. ඉතින් එහෙනම් ගිහින් එන්නම්. සුබ දවසක්. bye.